හායි යාළුවනේ, කොහොමද? අපි ඉන්නේ මැලේසියාවේ මහා කරුණා බෞද්ධ මධ්‍යස්ථානයේ අප විසින් නිර්මාණය කරන ලද අඩි 9ක් උසක ආශිර්වාද ප්‍රතිමා වහන්සේ මැලේසියාවට ගෙනල්ලා ගේනකොට ඇතිවෙච්ච අඩුපාඩු ඒවා පොඩ්ඩක් පිළිසකර කරලා නැවත පින්තාරු ආලේපනයක් අපි සිද්ධ කරනවා මේ වෙලාවේ. මේ ඔබ දකින්නේ අඩි 9ක් උස ආශිර්වාද ප්‍රතිමා වහන්සේ අපේ අමිල මහත්තයා තමයි මේක දැන් පින්තාලේප කිරීමේ අවසන් කටයුතු සිද්ධ කරන්නේ. වැඩ නිම වූවයින් පසුව අපි ඔබට ලස්සන පින්තූර කිහිපයක් ඉදිරිපත් කරන්න. තව මැලේසියාවේ එම විහාරස්ථානයේ තව කොප මාධ්‍යයෙන් අපි නිර්මාණ කිහිපයක්ම කරනවා. ඒ වගේ වැඩ ඉවර වුණාට පස්සේ අපි ඔයාලට බලන්න සලස්වන්නම්. බොහොම ස්තුතියි.